හෙලෝ යාළුවනේ, අද අපි හදන්නේ නාරං බීම. අපේ ගේ පිටිපස්සේ තියෙනවා නාරං ගහක්. ඇත්තට මේ නාරං ගහෙන් දැන් මේ දවස් ටිකේ ඒක ඉදිලා ඒ හින්දා මම හිතුවා නාරං බීම ටිකක් හදන්න ඕනේ කියලා. මං ඒ ටික කඩන් ඇවිල්ලා මේ විදියට අවශ්‍ය දේවල් ටික ඔක්කොම ලෑස්ති කරගත්තා. මග් එකයි පිහියයි ඒ ටික ලෑස්ති කරගත්තා මම. ඒ ටික දැන් අපි කපලා මග් එකට දාගමු. ඒ දාගෙන ඉවර වෙලා ඊට පස්සේ අපි සීනි ලුණුයි චුට්ටක් එකතු කරලා ඉවර වෙලා මේක තව රස කරගන්න ඕනනේ. අපි ඒකත් රස කරගමු. දැන් මේ වගේ ඔක්කොම නාරං ටික අපි මිරික ගන්න ඕනේ මග් එකට. මග් එකට අපි ඒ ටික අරගෙන ඊට පස්සේ මං ග්ලාස් එකක් ගත්තා. අයිස් කියුබ් තියෙනවා, වතුරක් තියෙනවා. මං අරකටම සීනි ලුණු දාලා මික්ස් කරගෙන තියෙන්නේ. ඉතින් මං හදාගත්ත රසම රස නාරං බීම එකක්. මේ දවස්වල රස්නෙත් එක්කනේ ළමයි. ඉතින් පොල් කේක් කෑල්ලකුත් තිබ්බා. ඒකත් එක්කම නාරං බීම එක බොන්නයි ලෑස්ති වෙන්නේ. එහෙනම් thank you මේක බලපු හැමෝටම..